දිවයිනේ මේ දිනවල තියෙන්නේ උදේ කාලයේ පැහැදිලි ආසක් තිබිලා තවස් යාමයේ හෝ රාත්‍රී කාලයේ වැසි හෝ ගිගුරුන් සහිත වැසි තත්ත්වයන් නිර්මාණය වෙන ලක්ෂණ තමයි පහළ වෙලා තියෙන්නේ. හැබැයි මේ තත්ත්වයේ හේතු කොටගෙන දැනට වැසි 6 countries to choose from. Only with ANC. Call now 07774499955. නොපවතින පළාත්වලට පවා මේ වැසි තත්ත්වයේ විසිරලා යනවා. කෙසේ නමුත් උතුරු පළාතේ ලැබෙන වැසි තත්ත්වයේ ටිකක් අඩුවීමක් තිබ්බට අනෙකුත් සියලුම පළාත්වල සන්ධ්‍යා කාලයේ හෝ රාත්‍රී කාලයේ වැසි හෝ ගිගුරුන් සහිත වැසි තත්ත්වයන් නිර්මාණය වෙනවා. අනෙක් කාරණේ තමයි මේ වැසිවල තරමක වැඩි පළාත් ගත හැකි විශේෂයෙන්ම සබරගමුව, මධ්‍යම, ඊළඟට ඌව, උරුමැද සහ නැගෙනහිර වගේ පළාත්වල සමහර ස්ථානවලට මිලිමීටර් 50-75 අතර මට්ටමේ වර්ෂාපතන ලැබීමේ හැකියාවන් තියෙනවා. වර්ෂාවේ ලක්ෂණය ගත්තම කෙටි කාලීනව අධික වේගයෙන් වහින වැස්සක් තමයි මේ තියෙන්නේ. එතකොට මේ වැස්ස පවතින විට වැස්ස හේතු කොටගෙන తాවකාලිකව තත් සුළං ඇති වෙනවා. මේ తాවකාලිකව තත් සුළං හේතු කොටගෙන ගස්වල අතු කඩා වැටීම, වහලවල් ගැලවී යාම වගේ සංසිද්ධිත් ඇති වෙනවා. අනෙක් කාරණේ තමයි මේ අකුණු සහිත වර්ෂාවක් තියෙන්නේ. බහුලව තියෙනවා අකුණු මේ මාස කිහිපය තුළ. එතකොට එතනදී අකුණු අනතුරු ඇති වෙන්න තියෙන හානි බලක්ව ගන්න අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්න කියන එක ජනතාවගෙන් කාරුණිකව ඉල්ලනවා. විශේෂයෙන්ම විද්‍යුත් උපාංග ආරක්ෂා කරගන්න නම් අනිවාර්යයෙන්ම විද්‍යුත් උපාංග වර්ෂාව පවතින වෙලාවේ පේන වලින් ගලවලා ඉවත් කරන්න. අනිත් කාරණේ තමයි ජීවිත හානි වළක්වා ගන්න නම් මේ වර්ෂාව තියෙන වෙලාව තනිතලා බිම්වල ගැවසෙන්න එපා. උස ගස් යට ඉන්න එපා. ඊට අමතරව ලෝහමය ද්‍රව්‍ය අඩංගු භාණ්ඩ වලින් වැඩ කටයුතු නිලෙන්න එපා කියලා අපි ජනතාවගෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා.